දුන්න වෙන්න ෆෝන් එක. ඒක අමාරුයි. නෑ බස් නෙමෙයි එහෙනම් ඉඳලා පාරේ ඉඳලා කොම්බ ගහ ළඟින් ඇවිල්ලා එන්න ඕනේ. උඩ බෑ. එලා ඒ පාලම ක්‍රොස් කරන්න ඕනේ මේ. අපිට බෝට්ටුවක් එකකින් බස්සන්න බැරිද කෝටියක්. සත්‍රාලේ තමයි කිව්වේ. එයා තමයි අරන් ගියේ ඊළඟ තැනට. පාලම උඩ දෙනකම් බෝට්ටුවක් ගෙන ඒක. පාර සැර වැඩි කියලා කියන්නේ. පාලමෙන් සැරයි. පුළුවන්. මෙතන දැන් පාර කියලා කිව්වේ නෑ. ඔව්. ඉන්න තැන ඒ කියන්නේ දැන් මේ පාරේ වතුරක් තියෙනවනේ. ඒ වතුරේ කෙළවරෙන් බස්සන්න පුළුවන්. මේ කෙනෙකුට එයා හිටියේ නෑ. ඒ ඔය කියන තරම් සැර නම් 25 එකකින් එතන අදින්න බෑ. කෝටියක් යවන්න ඕනේ. කෝටියක් ගියේ. නෑ 25 එකකින් ගියේ. 25 එකකින් ඒ ගණනත් ආයේ 25. ඉතින් මේක 40ක්. මේකනේ 40. මේක 40 මේක 40. මේක 40. මේකත් මෙතනටත් බෑ කියලා නේ කිව්වේ. දැන් මේ 25 එක බෑ කියලා. මෙතන තියෙනවා තව කෝටියක් තියෙනවා. හරි. ඒකයි මං කිව්වේ. ඒකේ නම් වෙනම ගන්න පුළුවන් ද බලන්න ඕන අර පැත්තට. මට කල බෝට්ටුවද? නෑ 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 නෑ. මේ අරහෙන් අපි තව දෙකක් ගෙන්නුවා. ඒ දෙක එකක් දැන් ආවා එකක් ගියා මේ අර මෙහි ඉන්න අම්මා කෙනෙක් ගන්න. අම්මා ගන්න ගියා අපි සර් ගත්ත එක. ඒ මං ඔයා කෙනා අපි ඒක ඒක යන්නේ ඒකට. තව එයත් එක නේවි එකේ දෙකක් එව්වා. ඒකේ තව එකක් ඉන්නවා කිව්වා. ඒක තමයි අපි මෙහෙනම් try කරන්න ඕනේ අර පැත්තෙන් එහෙමම බාන්න නැතුව ගෙනල්ලා මේකට ගේන්න පුළුවන්ද කියලා බලන්න. එහෙන් ගන්න පුළුවන්. ඔව් එහෙන් ගන්න පුළුවන් නම් ඒකට try කරන්න ඕනේ ඒකයි. නෑ දැන් නයන ගන්න කෝල් එක. එතෙන්ට යවන්න. එතෙන්ට යවන්න. ආ දැන් ගන්න ගයිඩ් මහත්තයා ජැකට් එක අරන් ඉන්නේ. හරි නෑ දාගන්න. එයා නෑ කමක් නෑ තන දන්න කෙනා. නෑ එක්කෙනෙක් ඉන්න එක්කෙනෙක්. අරෙන් අපිට දාන් යන්න පුළුවන් ප්‍රමාණය ඉස්සරහින් දොර ඇරලා එහා පැත්තෙන් දාන්න එක. මහින්ද පෙරේර හාමුදුරුවෝගේ නම්බරයක් තියෙනවා මොකෝ? මේ තොරතුරක් ගන්න. ඇයි?